අම්මට හොඳ නින්දක් දැම්මා. අටු ෂාටම මී කොහෙද මී? ගඩොල් ගොඩක්. ගඩොල් ගොඩක්. බිම. අටු අටු මී කොහෙද මී? බලමු පෙට්ටිය ඈත් කරලා. අටු ශිරාවටම ගලක් යහන්කෝ. අපි මෙතන අයින් කරලා අම්මට හොටු සෙන්ඩ්‍රිනා අක්කි. අනිවාර්යයෙන්ම සෙන්ඩ්‍රිනා අක්කි ගේම එකක් වෙන්න ඇති. ඒ ඒ ෆෝන් එක කෝ. හරි. සෙන්ඩ්‍රිනාගේ තවත් ගේම් එකක් තමයි මේකත්. ඒ කියන්නේ ෂුවර් එකටම ඔය ඩෙවලොපර් කාරයෝ ටික හදලා ඇති. අනිවා. මේ ටච් එක කනවා. හරි හරි මචං. වැඩි කතා ඕනේ අපි යන්කෝ මෙහෙට. මචං මේක පළපුරුදු හොඳ පළපුරුදු ගේම් එකක්. මකුළුවෙක් ඉන්නවා, ස්ලෙන්ඩ්‍රිනාක් ඉන්නවා. ඔව් හැරෙන්නෙත් නෑ කියන්කෝ. ආ. කලින් කියන්න ඕනි ගේම් එක පොඩ්ඩක් මං ග්‍රැනි චැප්ටර් 2 දැම්මා. අපි දැන් යන් කඩුවක් හොයාගන්න. මචං අපි මෙතන ඉන්නේ. කඩුවක් හොයාගන්න යමු. අඩු සිරාවටම දැක්කද මකුළුවා? දැක්ක මකුළුවා, දුවපන් යකෝ, දුවපන් දුවපන්. මකුළුවා දැක්කා, මකුළුවා දැක්කා. තියමට යමන්. හරි කමන්නේ. කමන්නේ සැලෙන්නේ. යතුරක් හම්බුන්නේ. යතුරක් ඕනේද මේකට? යතුරක් ඕනේ. එළියන් යකෝ දොර. මේ කොහෙද මී යන්නේ? ආ හරි පැත්තේ යන්නේ. කෙලින් යමන්. අන්න හරි. කෙලින් යමන්. දැන් නොස්පිරාඩෝ කාරයා එන්න ඕනේ. එහෙම එන්නේ යමන් කෙලින් කඩුව හොයාගනින්. කඩුව හොයාගත්ත පතන් බය වෙන්න දෙයක් නෑ. හැම එකාටම එහෙම ගෑවිලා යන්න ගහන්න ඕනේ. අන්න එහෙමයි අපි. අපි විතර නෑ උඹලත් එහෙම තමයි කරන්න ඕනේ. ඒක වෙන කතාවක්. මෙතන අම්මට හුරු සෙන්ඩ්‍රිනා ඉතින් අරු ඇහැරලා බං. හරිද? නොස්පෙරාටු ඇහැරලා. ඉන්නවද මෙහි කාරයා නොස්පෙරාටු කාරයා? මචං මම මේකේ ඇප් එකක් දාලා නෑ. ස්ක්‍රීන් රෙකෝඩ්. ස්ක්‍රීන් රෙකෝඩ් ඇප් එකක් දාලා නෑ මේකට. ඇප් දාන්නත් බෑ මේක ඉඩක් නෑ. මේ උඩක් ඉඩ නෑ බං. පොඩු ශිරාවටම යකෝ. මේ යකෝ ඉඩ නෑ. එකම තැනද කරකෙන්නේ? කඩුවකෝ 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 යකෝ මං කඩුවා මෙතන තියෙන්න ඕනේ. මං දන්නවා කඩුවක් තියෙන තැන. මචං ගියානේ. කඩුවක් තියෙන කඩුවක් ගනි. දැන් කීයකුත් ඒ ගමන් හම්බුණා. දැන් ආයෙ ඕපන් කරලා දාන්න. ඔටු ශිරාවටම ගහපන්. ගැහුවා ගැහුවා. මකුළුවා එතනම ලොස් මචං. හරිද? මකුළුවා ඉවරයි. මකුළු කරදරෙන් බය වෙන්න දෙයක් නෑ. දැන් තියෙන්නේ එන්ට්‍රන්ස් කී එක හොයාගන්න. මචං අපි දැන් ඉන්නේ කොහෙද? මෙතන. දැන් මෙහෙම තැනකුත් තියෙනවනේ බං. අපි කෙලින්ම යමු. හරිද? යමු. කරුමෙට ඕක හම්බෙන්න ඕනේ දැන්. ඕකම හම්බයන් විදියට. කරුමයක් නෙවෙයි ඉතින් කඩුවක් තියෙනවනේ. කඩුවක් තියෙනවනේ බං බය වෙන්න දෙයක් නෑ බං. අටු ශිරාවටම තමයි යකෝ. කඩුවක් තියෙනවා නම් කාට බය වෙන්නද? අපි බය නෑ බං. වවුලෝ සෙට් එකක් එනවා දැන් ඔතනින් යද්දි එන්නේ නැද්ද? අයින් කරන්න. අටු එන්නේ නෑ කියන්කෝ. අයින් කරලා දාන්න. ඔතන මිනිමයිස් කරලා හරියන්නේ නෑනේ. අඩෝ ශිරාවටම යමන් ඉක්මනට යකෝ. ඒ යවෙන්නෙත් නෑ බං. අඩෝ ශිරාවටම ටික ටික අඳුර වෙනවා. ඉක්මනට දුවපන් යකෝ. ෆුල් ගේම් ප්ලේ එක ඉන්න බැරි වෙයි. ගේන්නෙත් නෑ ඉතින් මං ෆුල් ගේම් ප්ලේ ගහන්නේ නෑනේ බං දන්නේ. ඒ මොකද බං? ආ PC එකේ සද්දේ. ගෙදර PC එකක් තියාගත්තම එන කරදරයි බං. අක්කා අහන්නේ නෑනේ. අක්කා නෙවෙයි මොකෝ ඇහුවේ නැතත් මට මොකෝ. මට මොකේ බං? පට් වෙන්නේ නෑ නේද? හරිද මචං? එන්ට්‍රන්ස් කී එකෙන් අරින්න තියෙන දොර මං දන්නේ නෑ. දන්නවා මං දොර දන්නවා. ඒක වෙන කතාවක්. ඒවා මෙතනට අදාළ කරගන්න එපා. ඒවා ඕන තැනකට අදාළ කරගනින්. හැබැයි මේ වගේ තැන් වලට අදාළ කරගන්න එපා. යකෝ මම මේ වැඩක් යකෝ ලොකු වැඩක් අම්මට සී මේ ඉතින් මොකද අරන් ආවේ? ඊ නොස්පිරාඩෝ බෝ කනවා මම. කන එක කනවා. දැන් මේකේ ඌ ඉන්න ඕනේ. කරුමේ ලෝකයි නේද? ටම දිව්ව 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 දුවපන් යකෝ. හරිද? මග නැවතිලා ඉන්න පුළුවන් තැනක් ඕනේ බං. හරිද? මුන්ට ගහන්න නම් ආය අම්මෝ මකුළුව බං. හරිද? කොනකට යමන්. කොනකට යන්න ඕනේ. අඩෝ යකෝ. පස්සෙන් ඇවිල්ලා නේ බං. පුතේ ෆෝන් එක තියන්න. හරි ඉතින් ෆෝන් එක තියන්න කිව්වා. මං ඒ ගමන් ෆෝන් එක තියන්න. Full game.